මම අද හදන්න යන්නේ චිකන් සුප් එකක්. මේක ලේසියෙන් හදාගන්න පුළුවන් හෙල්දි ඩිනර් මීල් එකක්. අපි මේ සුප් එක හදන්න කිසිම රසකාරකයක් භාවිත කරන්නේ නැහැ. අපි බලමු කොහොමද හදන්නේ කියලා. අපි දැන් සුප් එක හදාගන්න යන පෑන් එකට සුදු ලූණු එකතු කරගන්නවා. සුදු ලූණු බික් 3ක් විතර. ලූණු ගෙඩියකින් භාගයක් විතරත් එකතු කරගන්නවා. සාමාන්‍ය සයිස් කැරට් ගෙඩි 2ක් විතර පොඩියට කපාගෙන එකතු කරගන්නවා. තියෙනවා නම් සෙලරි ටිකක් එකතු කරගන්නවා. ඒ වගේම අල ගෙඩියකුත් පොඩියට කපාගෙන එකතු කරගත්තා. මම මේ සුප් එක හදන්න චිකන් ග්‍රෑම් 200ක් ගන්නවා. කටු තියෙන චිකන් තමයි ගන්න ඕන. මොකද එතකොට තමයි සුප් එක රස. එළවලු Tamanට කැමති එළවලුවක් භාවිත කරන්න පුළුවන් පොඩියට කපාගෙන. දැන් මම වතුර එකතු කරගන්නවා. මේ චිකන් එළවලු ටික වැහෙන ප්‍රමාණය වෙනකන් වතුර එකතු කරගන්නවා. දැන් මම මේකට ලුණු තේ හැන්දක් ඉස්සෙල්ලාම එකතු කරගන්නවා. අපිට පස්සේ පුළුවන් රස බලලා ලුණු මදි නම් ආපහු එකතු කරගන්න. දැන් අපි මේ විදිහට ලිප ඔන් කරලා ටිකක් වැඩි උෂ්ණත්වයකින් අපි මේක කුක් කරගන්න යන්නේ. දැන් මේ විදිහට වතුර නටන්න පටන් ගත්තට පස්සේ අපි කෝනුයි තක්කලි එකතු කරගන්නවා. තමන් කැමති නම් විතරක් තක්කලි එකතු කරගන්න. තක්කලි දාපුවාම ටිකක් ඇඹුල් රසක් එක්ක රස ෆ්ලේවර් එකක් එනවා. ඒක කැමති නම් විතරක් දාගන්න. දැන් අපි ගම්මිරිස් තේ හැන්දකුත් මේ විදිහට එකතු කරලා තවත් විනාඩි 5ක් මේ විදිහටම කුක් කරගන්නවා. දැන් මේ විදිහට බිත්තරයක් අරගෙන අපි වෙනම භාජනයකට දාලා ලෑස්ති කරලා තියාගන්නවා. අපි මේ විනාඩි 5ක් ගියාට පස්සේ අපේ සුප් එක මේ බිත්තරේ එකට එකතු කරගන්න යන්නේ. කැමති නම් ඔයාලට සුදු මදේ විතරක් දාගන්න පුළුවන්. කහ මදේ අයින් කරලා. මේ අපේ සුප් එක විනාඩි 5කට පස්සේ චිකන් කෑලි හොඳට කුක් වෙලා තියෙන්නේ. කැමති නම් පුළුවන් කෑලි එළියට අරගෙන කටු අයින් කරලා වෙනම දාන්න. ඔබ දැන් ලිපේ කින්දර අඩු කරනවා. ඊට පස්සේ අපි හදාගත්ත බිත්තර එක සුප් එකට එකතු කරගන්නවා. අපිට පුළුවන් මේ වෙලාවේදී සුප් එකේ රස බලලා ලුණු මදි නම් ගම්මිරිස් මදි නම් තව වැඩිපුර එකතු කරගන්න. තවත් විනාඩි 2ක් විතර මේ අඩු උෂ්ණත්වයේ මෙහෙමම කුක් කරගන්නවා. ඊට පස්සේ අපි කපාගත්ත ග්‍රීන් අනියන් ටික මේ විදිහට එකතු කරගන්නවා. ග්‍රීන් අනියන් දාපු ගමන් අපි අපේ ලිප ඕෆ් කරගන්නවා. දැන් මේ අපේ සුප් එක බීමට සූදානම්. අපිට පුළුවන් මේ විදිහට කැමති විදිහේ පාන් වර්ගයක් එක්ක සුප් එක පිළිගන්නන්න.